ඕන තරම් YouTube එකේ දැකලා ඇති pictures presentation යනවා. ඒ කියන්නේ picture එකෙන් picture එකට මාරු වෙන විදිහේ වීඩියෝස් කරලා තියෙනවා. ඒක හරිම ප්‍රසිද්ධ වීඩියෝ ටයිප් එකක්. ඉතින් අද බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මම Kinemaster එකට ගිහිල්ලා ඊට පස්සේ YouTube ratio එක තෝරගත්ත 10:9. ඊට පස්සේ මම pictures වගේක් ගන්න තමයි යන්නේ. හරි මෙන්න මේ විදිහට මම pictures කීපයක් ගත්තා. හැබැයි ඒකේ length එක duration එක මට පේනවා තප්පර 4ක් තියෙනවා. ඒ වුණාට මට තප්පර 4ක් නෙමෙයි තප්පර 3ක length එකේ ඒවා තමයි ඕන කියලා හිතුණා. මට කරන්න පුළුවන් තව දෙයක් තියෙනවා. ඒ මම මේක පටන් ගන්න කලින් අලුත් එක්කම මම කියන්නම් පටන් ගන්න කලින් මෙතන settings කියලා දෙයක් තියෙනවා. ඊට ඒකේ මේ තියෙන duration of a photo clip, duration of a layer කියලා තියෙනවා. එතකොට අපිට පුළුවන් duration එක 3.5ට 3ට කැමති ගානකට දාන්න. ඉතින් මම 3ට දානවා. ඒ වගේම මට ස්ක්‍රීන් එක ෆිට කරගන්න ඕනද, ෆිල් කරගන්න ඕනද කියන එක මේකේ තියෙනවා. එතකොට මම දැන් ඉස්සෙල්ලා දැක්කන ඔයාලා ස්ක්‍රීන් එකේ ෆිට වෙලා තිබ්බේගේ හරි 16:9 නෙවෙයි ඒ ෆොටෝ එකේ රේෂියෝ එක නිසා. ඉතින් මම ඒක ෆිල් ස්ක්‍රීන් කියලා දානවා. එතකොට 16:9 රේෂියෝ එකට ටිකක් ලොකු වෙලා ස්ක්‍රීන් එක ෆිල් වෙන්නම ෆොටෝස් හැදෙනවා. එතකොට මම ගන්න යන්නේ ආයෙත් අර සෙට් එකම. මේ වටේ කළු පාටට තියෙනවා. එතකොට අපිට කරන්න මේ වගේ එක කරන pan and zoom දාලා start position එක ටිකක් ලොකු කරන එක. ඊට පස්සේ කැමති නම් දෙක සමාන කරන එක. ඉතින් ඔන්න ඔහොම තියෙන. ඔන්න ඔක තමයි මූලික ටික. ඊට පස්සේ මම අනිත් එකට ගිහින් කියලා දෙන්නම්. ඊට පස්සේ දන්නවනේ මේක අපිට රීනේම් කරගන්න පුළුවන්. හරි. දැන් අපි මෙන්න මේක ක්ලික් කරොත් මෙතනදී අපිට ඔන්න ඔහොම විදිහට තප්පර 3න් 3ට ගානට අපේ වීඩියෝ එක පෙන්නනවා. මේකේ පෙන්වීමක් විතරයි කරන්නේ. මේක අප්ලෝඩ් කරලා නැහැ තාම. හරි. දැන් අපිට කරන්න දැන් අපි දකින සාමාන්‍ය දේ තමයි මේ